සුබ උදෑසනක් ඔබ සැම දෙනාට පුබුදු ඇන්තූරියන් වෙතින් 2026 වර්ෂයේ ගෙන එන දෙවන විසිතුරු පැළ පැකේජ් එක තමයි මේ තියෙන්නේ. මෙතන පැළ 15ක් තියෙනවා. විසිතුරු පැළ. ඇග්ලෝනිමා සමගම ඔයාලට ඕන මොනවා හරි පැළ වර්ගයක් තියෙනවා නම් මට මැසේජ් එකක් දෙන්න. මං පළවෙනි පැළේ ඉඳන් ඔයාලට පෙන්නන්නම්. අංක 1ට තියෙන්නේ මෙන්න මේ නිරෝගී ඇග්ලෝනිමා ශාකය. මේක 350යි. අඩියකට වැඩිය උස. පත්‍ර පහක් තියෙනවා. තව අලුත් දැල්ලක් දානවා. මේ ඇග්ලෝනිමා ශාකය 350යි. ඊළඟට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා පැළ දෙකේ පඳුරක්. කපපු ශාකයක නිරෝගී පැළ දෙකක් තියෙනවා. දෙක ඔයාලට වෙන් කරගන්න පුළුවන්. ඒ පැළ දෙක 400යි. එක පැළයක් 200ක් වගේ තමා වෙන්නේ. අංක 3 මෙන්න මේ ඇග්ලෝනිමා ශාකය 350යි. ඒකත් අඩියක් විතර ලොකු ඇග්ලෝනිමා ශාකයක්. අංක 4 මෙන්න මේ ඇග්ලෝනිමා වර්ගය එක 250යි. අංක 5 මෙන්න මේ නිරෝගීම වටිනාම ඇග්ලෝනිමා පැළේ අර පත්‍රයට රෝස පාට තියෙන හරිම නිරෝගී ලස්සන ශාකයක්. ඒක 450යි. ලොකු ශාකයක්. පත්‍ර හයක් විතර තියෙනවා. අලුත් දැල්ලක් ලස්සන දැල්ලක් එනවා. ඒක 450යි අංක 5. අංක 6 මෙන්න මේ වර්ගය. ඒ ඇග්ලෝනිමා ශාකයත් පත්‍ර ගොඩක් තියෙන නිරෝගී ශාකයක්. ඒක 350යි. අංක 6 350යි. අංක 7 සුපුරුදු පරිදි මං ගාව නිතරම තියෙන මෙන්න මේ පිලෝ වර්ගය. ගේ ඇතුලේ තියෙන්න පුළුවන් එක. හොඳට බයි වෙච්ච පිලෝ වර්ගයක් මේ පැලේ තමා දෙන්නේ. ඒක 300යි. අංක 8 මෙන්න මේ වර්ගය. මේ වර්ගයේ අංක 8 ඒක 350යි. කට කරන්න පුළුවන් පැළක් දාලා පැළක් තියෙනවා ඒකේ. මෙන්න මේ සිංගෝනියම් වර්ගය 350යි. ඊළඟට මෙන්න මේ විසිතුරු පැලේ ඒකත් ගේ ඇතුලේ තියෙන ලස්සන විසිතුරු පැලයක්. ඒක 250යි අංක 9. අංක 10 ඒකත් ගේ ඇතුලේ මේසයක් උඩ වගේ තියන්න පුළුවන් කට් කරන්න පුළුවන් ශාකයක්. ඒක 250යි. ඊළඟට මෙන්න මේ සිංගෝනියම් වර්ග ඇග්ලෝනිමා වර්ගය පත්‍ර අර දිලිසෙන වගේ ෂයින් එකක් තියෙන ලස්සන ශාකයක්. ඒකත් අඩියක් විතර වෙනවා. ඒ ශාකයත් අංක 11 350යි. අංක 12ට තියෙන්නේ මෙන්න මේ රෝසයි කොළයි තියෙන ඒක කපපු බොටම් එකක්. පැළ තුනක් දාලා තියෙනවා. පැළ තුනම 450යි. පැළ තුනක් තියෙනවා නිරෝගී පැළ තුනක්. ඒක පිටින්ම එවනවා 450යි. අංක 13ට තියෙන්නේ මෙන්න මේ ලස්සනම සිංගෝනියම් ලොකු ශාකයක්. සුදු පොට් එකක දාලා තියෙන ගොඩක් ලොකු එක මෙන්න මේ තරම් වගේ ඔය කැමරාවට ගන්නත් බෑ. හරි නිරෝගීම ශාකයක්. අංක 13 400යි. අංක 14 මෙන්න මේ වර්ගයේ පොඩි ශාකයක් තියෙන්නේ. ඒක 150යි. අංක 15 මෙන්න මේ කැලේඩියම් වර්ගයක් ලස්සන ශාකයක් අඩියකට වැඩි උස. අංක 15 250යි. මෙන්න මේ ශාක 15 තමයි අද තියෙන්නේ. ඔයාලට ඕන මොනවා හරි ශාක තියෙනවා නම් මෙතන මගේ WhatsApp අංකෙට මැසේජ් එකක් දෙන්න.